ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා. ඕගොල්ලෝ සියලු දෙනාම වීඩියෝ පටන් ගන්න කලින්ම ඕගොල්ලන්ට විශ් කරන්න කැමතියි. ඕගොල්ලන්ට සුබම අලුත් අවුරුද්දක් වේවා. මොකද පහුගිය කාලෙම මම පොඩ්ඩක් බිසි. ඒ නිසා මට කිසිම පෝස්ට් එකක්, මැසේජ් එකක්, වීඩියෝ එකක්, කිසිම පෝස්ට් එකක් පබ්ලිෂ් කරන්න අවස්ථාවක් හම්බුන්නේ නැහැ. මොකද කාර්යබහුල සතියක් හින්දා. ඒ නිසා මම මේ වීඩියෝ අවස්ථාව කරගන්න ඕගොල්ලන්ට සුබ පතන්න. ඕගොල්ලන්ට සුබම අලුත් අවුරුද්දක් වේවා. නැවත වතාවක්. ගොඩක් කට්ටිය මට මැසේජ් එව්වා, WhatsApp මැසේජ් එව්වා, කෝල් ගත්තා. YouTube comment section එකේ comment දාලා තිබ්බා. ගොඩක් කට්ටියට මම පිළිතුරු ලබා දුන්නා. සමහර කට්ටියට පිළිතුරු ලබා දෙන්න බැරි වුණා. මම ඒගොල්ලන්ට අද ඉඳන් ඕගොල්ලන්ට comment section එකේ අහපු ප්‍රශ්න වලට උත්තර ලබා දෙනවා. ඒ නිසා මම ගැටි යම්කිසි ඕගොල්ලන්ට අපහසුතාවයක් වුණා නම් ඉස්සලාම සෝරි කියන්න කැමතියි. මොකද මම අර කලින් කිව්වා වගේ මේ දවස්වල ඉතාමත්ම කාර්යබහුල සතියක්, කාර්යබහුල සතියන්තයක්, කාර්යබහුල මාසයක්. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ chef කෙනෙක් විදිහට ඕගොල්ලන්ට තියෙන ප්‍රතිලාභ මොනවද කියලා. chefstyle YouTube channel එකේ analytics බලුවොත් මගේ වීඩියෝස් බලන්නේ අවුරුදු 18ත් 27ත් විතර වගේ තරුණ පිරිස තමයි ගොඩක් මගේ වීඩියෝස් බලන්නේ. ඒ ඇනලිටික්ස් ටික මම චෙක් කරද්දි මට තේරිච්ච කාරණා තමයි ගොඩක් කට්ටිය කැමති මේ ක්ෂේත්‍රයට එන්න. මොකද දැන් ගොඩක් කට්ටිය සාමාන්‍ය පෙළ ඉවර කරලා තියෙනවා, A level ඉවර කරලා තියෙනවා. ගොඩක් කට්ටියට තාම අදහසක් නැහැ මම මොන ක්ෂේත්‍රයෙන්ද ඉස්සරහට යන්න ඕනේ කියලා. ඒ නිසා chefstyle YouTube channel එක හරහා මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා chef කෙනෙක් වෙන්න. chef කෙනෙක් වෙලා hospitality ක්ෂේත්‍රයෙන් ඉස්සරහට යන්න. ඕගොල්ලන්ට ලොකු ගමනක් යන්න පුළුවන් මේ ක්ෂේත්‍රය තුලින්. ඒ නිසා මේ වීඩියෝ එක හරහා මම කල්පනා කරුවා ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ඕන කියලා. chef කෙනෙක් විදිහට ඕගොල්ලන්ට තියෙන benefit මොනවද කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් කතා කරන්න යනවා වීඩියෝ එක හරහා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔයා channel එක අලුත් නරතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. දැන් තියෙන රතු පාට බටන් එක නෙමෙයි කළු පාට බටන් එක. මොකක් හරි කමන්නේ ක්ලික් කරලා channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන්ම මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඇති අයට බලන්න share කරන්න. අමතක නොකර මේ වීඩියෝ like එකකුත් දාලා මේ යන්න. මම කතා කරන පළවෙනිම benefit එක තමයි career opportunity. career opportunity කියන්නේ ඔයා chef කෙනෙක් වුණාම ඔයාට ගොඩක් අවස්ථා තියෙනවා ඉස්සරහට යන්න. ඔයාට හොටෙල් එකක වේකන්සියක් කමුවොත් හොටෙල් එකට සම්බන්ධ වෙන්න පුළුවන්, රෙස්ටුරන්ට් එකක වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගම කියලා රෙස්ටුරන්ට් එකක වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් කොහේ පිට රටකට වගේ යන්න හිතන් ඉන්නවා නම් ඕගොල්ලන්ට පහසුවෙන් ඇප්ලයි කරන්න පුළුවන්. ඔයා හොඳ හොටෙල් කෝස් එකක් කරලා NVQ වගේ සහතිකයක් අරගෙන ඔයාට පහසුවෙන් ඇප්ලයි කරන්න පුළුවන් පිට රට වගේ රැකියාවට යනවා නම්. යුරෝප් වගේ යනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට වීසා දෙනවා. පොඩ්ඩක් මහන්සි වෙන්න ඕන, මුදලුත් ඕන. නමුත් පොදුවේ ගත්තොත් ඕගොල්ලන්ට ලොකු career opportunity ප්‍රමාණයක් තියෙනවා මේ හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණොත්. ඒ නිසා ඔයාට දිගු ගමනක් යන්න පුළුවන් chef කෙනෙක් විදිහට. මම කතා කරන දෙවෙනි benefit එක තමයි goal එකක් තියෙනවා. goal එකක් කියන්නේ කකුලෙන් ගහන goal එකක් නෙමෙයි. ඔයා chef කෙනෙක් විදිහට ඔයාට future එකක් තියෙනවා. මම අර කලින් කිව්වා වගේ career opportunity වගේම ඔයාට future එකක් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා වැඩ කරන හොටෙල් එකේ executive chef කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රෙස්ටුරන්ට් ඕන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිට රටට වගේ ගිහිල්ලා එතනත් ඔයාට එක්සිකියුටිව් චෙෆ් කෙනෙක් වෙන්න පුළුවන්. ජොබ් එකේ ඔයාට ටාගට් නීතියක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා එක්සිකියුටිව් චෙෆ් කෙනෙක් වුණොත් ඕගොල්ලන්ට ලංකා මුදලින් ඔයා ලංකාවේ වැඩ කරනවා රුපියල් ලක්ෂ 5ක් ලක්ෂ 7ක් විතර වගේ සැලරියක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඔයා මිඩල් ඊස්ට් රටකට වගේ ගිහිල්ලා ඔයා එක්සිකියුටිව් චෙෆ් කෙනෙක් වුණොත් ඕගොල්ලන්ට ලක්ෂ 7ක් ලක්ෂ 10ක් අතර වගේ සැලරියක් ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඔයා යුරෝප රටකට වගේ ගිහිල්ලා එක්සිකියුටිව් චෙෆ් කෙනෙක් වුණොත් ඕගොල්ලන්ට ලක්ෂ 20ක් ලක්ෂ 30ක් අතර වගේ සැලරියක් ගන්න පුළුවන් එක්සිකියුටිව් චෙෆ් කියන. ඒ නිසා ඔයාට ටාගට් එකක් තියෙනවා, නීතියක් තියෙනවා ඔයාගේ ජොබ් එක තුල. මම කතා කරන ඊළඟ benefit එක තමයි free food සහ free accommodation. මේ දෙකම ඔයාට නොමිලේ ලබා ගන්න පුළුවන්. ඔයා හොටෙල් එකක වගේ වැඩ කරනවා නම් ඔයා chef කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් waiter කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රිසෙප්ෂන් එකේ වැඩ කරනවා වෙන්න පුළුවන්. ඔයා ගාර්ඩන් එකේ වැඩ කරනවා වෙන්න පුළුවන්. ඔයා කැන්ටින් එකේ වැඩ කරනවා වෙන්න පුළුවන්. ඔයා හොටෙල් එකක මොනම ඩිපාර්ට්මන්ට් එකේ වැඩ කරුවත් ඕගොල්ලන්ට මේ නොමිලේ ආහාර සහ නොමිලේ accommodation ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ සැලරි එකෙන් 45ක් 50ක් විතර වගේ මුදලක් ඉතුරු ගන්න පුළුවන්. ඔයාට මේ දේවල් නොමිලේ හම්බ වුණොත්. ඒ නිසා ඔයාට ලොකු බෙනිෆිට් එකක් ඔයා මේ ක්ෂේත්‍රය තුලින් ඉස්සරහට ගියොත්. මම කතා කරන හතරවෙනි කාරණය තමයි ඔයාගේ ස්කිල් එකට රැකියාවක් ලබා ගන්න පුළුවන්. ස්කිල් එකට රැකියාවක් කියන්නේ ඔයාට හොඳට කාවින් කපන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඔයාට අත්කම් වැඩ පුළුවන් නම් ඔයගොල්ලන්ට පුළුවන් කෝල් කිචන් එකට සම්බන්ධ වෙලා ඒ පැත්තෙන් ඉස්සරහට යන්න. කෝල් කිචන් එකේ කාවින් හදනවා, අයිස් කාවින් හදනවා, බටර් කාවින් හදනවා. ඒ දේවල් පුරුදු වුණොත් ඔයගොල්ලන්ට අමතර සැලරියක් ලබා ගන්න පුළුවන්. මොකද එක එක හොටෙල් වලට කාවින් හදලා වෙන වෙන රෙස්ටුරන්ට් වලට පාටිස් වලට කාවින් අරව මේවා හදලා ඔයගොල්ලන්ට අමතර මුදලක් හොයා ගන්න පුළුවන්. ඔයාට කේක් හදන්න දන්නවා නම් අනිවාර්යෙන් ඔයාට යන්න පුළුවන් පේස්ට්‍රි පැත්තට. ඔයාට පිටරට කෑම හදන්න පුළුවන් නම් ඔයාට ශ්‍රී ලංකන් කෑම හදන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට
ඉන්දියන් කෑම හදන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් හොට් කිචන් එකට සම්බන්ධ වෙන්න. ඒ තුලින් ඔයාගේ ස්කිල් එක තව තව වර්ධනය කරගන්න පුළුවන්. ඔයා පේස්ට්‍රි චෙෆ් කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ඕගොල්ලන්ට part time පොඩි කේක් එකක් හදාගෙන පාඩුවේ අමතර මුදලක් හොයාගන්න පුළුවන්. ඒකත් ඕගොල්ලන්ට ලොකු බෙනිෆිට් එකක් ඔයා චෙෆ් කෙනෙක් විදිහට. මම කතා කරන පස්වෙනි බෙනිෆිට් එක තමයි භාෂාවල් කීපයක් ඔයාලා ඉගෙන ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් මට දැන් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්, හින්දි කතා කරන්න පුළුවන්. ඒ භාෂා දෙකම මට කතා කරන්න පුළුවන්. ඊට හේතුව තමයි මම ඒගොල්ලොත් එක්ක කතා කරලා ඒගොල්ලන්ගේ ආభాෂය අරගෙන තමයි ඒ දේවල් ඉගෙන ගත්තේ. ඒ නිසා ඔයාලටත් ඉගෙන ගන්න ආසාව තියෙනවා නම් ඕගොල්ලන්ටත් ඕන භාෂාවක් ඉගෙන ගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් ඉතාලි ඉගෙන ගන්න පුළුවන්, ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්, ෆ්‍රෙන්ච් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේ භාෂා වුණත් ඕගොල්ලන්ට උනන්දුව තියෙනවා නම් ඉගෙන ගන්න පුළුවන්. ඉක්මනින් ඉගෙන ගන්න පුළුවන්. හේතුව තමයි ඕගොල්ලෝ වැඩ කරන්නේ සුද්ධොත් එක තමයි වැඩ කරන්නේ. ඒ නිසා ඒගොල්ලන්ගේ භාෂාවල් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් අපිට. මම කතා කරන ඊළඟ බෙනිෆිට් එක තමයි චෙෆ් කෙනෙක් විදියට ඕගොල්ලන්ට අමතර මුදලක් හොයාගන්න පුළුවන් රැකියාවක් තමයි මේ ක්ෂේත්‍රය. මම අර කලින් කිව්වා වගේ ඔයා පේස්ට්‍රි චෙෆ් කෙනෙක් නම් ඕගොල්ලන්ට පුළුවන් බර්ත්ඩේ කේක් හදන්න, වෙඩින් කේක් හදන්න. ඒ තුනොත් අමතර මුදලක් හොයාගන්න පුළුවන්. ඔයා හොට් කිචන් එකේ වගේ වැඩ කරනවා නම් ඕගොල්ලන්ට පුළුවන් කේටරින් එකකට සම්බන්ධ වෙන්න, නැත්නම් තමන්ගම කියලා කේටරින් එකක් පටන් ගන්න පුළුවන්. වෙනම part time විදියට වෙනම රෙස්ටුරන්ට් එකකට ගිහලා සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කාවින් කපන්න පුළුවන් නම් ඔයාලට කාවින් කපලා ඒවා විකුණන්න පුළුවන් වෙන වෙඩින් හෝල් වලට. ඒ වගේ ඔයාගේ සැලරි එකට අමතර මුදලක් හොයාගන්න පුළුවන් මේ චෙෆ් කියන වෘත්තිය හරහා. ඒකත් මම දකින්නේ හොඳම බෙනිෆිට් එකක් විදියට. මම කතා කරන අන්තිම බෙනිෆිට් එක තමයි පිළිගැනීම. චෙෆ් කෙනෙක් විදියට ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ පිළිගැනීමක් තියෙනවා. ඔයා ලංකාවේ පිළිගත්තේ නැතත් ඕගොල්ලන්ට පිට රටකට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පිට රටක වුණත් හොඳ පිළිගැනීමක් තියෙනවා මේ ක්ෂේත්‍රය තුල. ඔයා යුරෝප් වගේ ඇප්ලයි කරනවා නම්, එහෙම නැත්නම් කැනඩා, ඕස්ට්‍රේලියා වගේ ඇප්ලයි කරනවා නම්, එහෙම නැත්නම් ඔයා ඕස්ට්‍රේලියා, නිව්සීලන්ත වගේ ඇප්ලයි කරනවා නම් ඔයාට PR එක වුණත් ගන්න පුළුවන් ඒ පිළිගැනීම තුලින්. ඒකත් ලොකු බෙනිෆිට් එකක් ඕගොල්ලන්ට. මගේ ඊළඟ වීඩියෝ එක මොකද්ද කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ට ඔප්ෂන් තුනක් ලබා දෙන්නම්. පළමුව ඔප්ෂන් එක තමයි ඔයා YouTube cooking channel එක පටන් ගන්න කැමති නම් කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා දැනගන්න කැමති නම් අංක 1 කියලා comment section එකේ comment එකක් දාන්න යන්න. දෙවෙනි ඔප්ෂන් එක විදියට ඔයා chef කෙනෙක් විදියට ඕගොල්ලන්ට පටන් ගන්න පුළුවන් ව්‍යාපාර මොනවද කියලා දැනගන්න කැමති නම් අංක 2 කියලා comment section එකේ comment එකක් දාන්න යන්න. තුන්වෙනි ඔප්ෂන් එක විදියට pastry food trial එකක් දෙන්න menu එකක් ඔයා දැනගන්න කැමති නම් අංක 3 කියලා comment section එකේ comment එකක් දාන්න යන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක ඉතාමත්ම සරලව කතා කරුවා. කාරණා 8ක් කතා කරුවා. චෙෆ් කෙනෙක් විදියට ඕගොල්ලන් තියෙන බෙනිෆිට් මොනවද කියලා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම ගිල්ලන්නම්. මම චෙෆ් මිලාන්.